අද මට හම්බ වෙලා තියෙනවා ට්‍රේඩ් හෝල්ඩර් බල්බ්. ඉතින් මේකේ එළිය අඩුයි කියලා තමයි තිබ්බේ. එළිය අඩුයි 9 watt to 30 volt වලට සම්බන්ධ කරන්න පුළුවන්. ට්‍රේඩ් හෝල්ඩර් එක තමයි මේක තියෙන්නේ. මේ තියෙන එකට මම ගත්ත හෝල්ඩර් එක ට්‍රේඩ් හෝල්ඩර් එකක්. හරිද? මේ තියෙන අපි එදිනදා ජීවිතේ පාවිච්චි කරන මුලින් නිවස් වල ගොඩක්ම තියෙන වැඩිපුරම තියෙන මේ බෙනට් කැප් හෝල්ඩර් එක. හරිද? B22. ඒක මේකට සම්බන්ධ කරන්න ඇත්තටම බෑ. මේක දාන්න ඉතින් කරකෝල. මේකේ බෝලේ මේ තියෙන මම ගලව ගත්තා. 10ක් තියෙනවා 10 light LED. මේකේ එළිය අඩුයි කියලා තමයි තිබ්බේ. බලමු අපි විදුලිය සම්බන්ධ කරලා කොච්චර එළියක් තියෙනවද කියලා. ඔයගොල්ලෝ පුරුදු වෙන්න මේ වගේ බල්බ් එකක් කොහොමද සෙට් කරගන්නේ කියලා. ඕල්රෙඩි වයර් දෙකක් අමුණ ගන්නවා. හරිද? මේකෙන් මුලින්ම මෙන්න මේකට දාලා ඉන්න ඕනේ. පස්සේ මේ ගැටයක් දාලා හරි. මොකද මේක මේ වගේ මේ හිර වෙන්න මොකුත් නැහැ. ඊට පස්සේ මේක මේ නියුට්‍රල් පේස් මාරුන ප්‍රශ්න නැහැ. තුලට බලන්න. හරි ඕකේ. මේකට සම්බන්ධ කරගන්න. තුලට ගියා. දැන් අපි ප්ලග් කරන් බලමු කොහොමද එළිය කියලා. අපිට වෙන ලයිට් එක වැඩ කරන්නේ නැහැ වගේ. අපි බලමු මේකට වෝල්ටේජ් කොච්චරද කියලා. 230 වෝල්ටේජ් එක නේද AC. ඔව් මෙතනට එනවා. වෝල්ටේජ් පිට වෙන්නේ නැහැ මෙතනින්. අපිට මෙතනින් වෝල්ටේජ් එන්නේ නැහැ බිඳුව. ඒක වයරක් ගලව ගත්තා. වයර් දෙකම ගලව ගත්තා. දැන් මේක මේ වගේ පිහිටලයක් ආධාරයෙන් මේක දැන් ගලව ගන්න තියෙන්නේ. බලමු අපි ඇතුලේ සර්කිට් එක. මෙතනිනුත් මේ පොඩි টොප් එක ගලව ගත්තා. සර්කිට් එක එළියට ගන්න යන්නේ. ඉතින් සර්කිට් එක ඕනනම් අපිට ලයිට් එකෙන් චෙක් කරලා බලන්න පුළුවන්. මොකද වෙලා තියෙන්නේ කියලා. ලයිට් 10ක් තියෙනවා. මැද 4යි වටේ 5යි 6යි. 10 ලයිට් මේ ගම්මයක් ගාලා තියෙන එක ටිකක් අමාරු නෝ ගලව ගන්න. සැනිටයිසර් ටිකක් දාලා තමයි ගලුවේ. ඉතින් සර්කිට් එක
හරි හොඳයි. දැන් අපි ලයිට් එක චෙක් කරගමු. එහෙනම් අපි චෙක් කරගමු. පේන මේක හරි කොත් හරි මොකත් හරි මැද හතර හරි. අපි බලමු වටේ හතර කොහොමද. මොකත් හරි කොත් හරි LED ලයිට් එක හොඳයි. හොඳයි. වෙන ලයිට් 10ම මේක මොකද පත් වෙන්නේ නැත්තේ. වෙන ලයිට් 10ම හොඳ තත්ත්වයේ පවතිනවා. ලයිට් 10ම හොඳ තත්ත්වයේ පවතිනවා. කොහොමද මේක බලන්න මොකද වෙලා තියෙන්නේ. सेलो टेप पे मुझे गलौली परसों करते हैं इतना वायर करती है कि मैंने इतना कप पे कर सेट लगी मैंने इतना कप पे कर අපේ සර්කිට් එක ගලව ගන්න තියෙන්නේ මේ තියෙන්නේ බල්බ් එක අපි සාදරයෙන් පිළිගන්නවා ඉලෙක්ට්‍රෝ බෝයි YouTube channel එකට මොකද මම ගෙනලා දිනවා LED බල්බ් එකක් මේ තියෙන්නේ LED බල්බ් එක මේක වැඩ කරන්නේ නැහැ no power LED බල්බ් අපේ මේකේ ගහලා තිනවා चेरी 220 वोल्ट 9 नोट 3000 के 230 वोल्ट सप्लाई के වැඩ කරන්නේ 9 नोट තමයි පවර් එක වෙන්නේ ඉතින් මේ ලාම්පුවේ මතක ඇති මේ LEDs ඔක්කොම චෙක් කරා මේකේ බෝඩ් එකේ නම් අවුලක් නැහැ LED වැඩ කරනවා අපිට මේ ඉන්වර්ටර් සර්කිට් එක තමයි මොකද මේ ඉන්වර්ටර් සර්කිට් එක තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ උගන්න බෑ මේ කැප් එකේ ඉදීමලා තියෙනවා හොඳින් බැලුවොත් පේනවා ඒක මේ චොපර් එක පුරුල්නේ මෙතන මෙන්න මේ ස්ථානයේ පාස් ගන්න ඕන ටික පුරුලක් තියෙනවා ඉතින් මෙතන ट्रांजिस्टर එකක් තියෙනවා මේ MB 10 කියන රෙක්ටිෆයර් එක තමයි ඔය තියෙන්නේ. ඒතර මෙතන ट्रांजिस्टर එකක් තියෙනවා ඒකත් විදුලිය කමන් කිරීම සඳහා දායක වෙනවා. මෙතන රෙසිස්ටර් එකක් තියෙනවා කැප් එකක් තියෙනවා. කුඩා ඉඳන් අත් කාජයක් පාවිච්චි කරනවා. මෙතන තියෙන රෙසිස්ටර් දෙකක් උගන්න පේනවා ඒ දෙකත් හොඳයි. මෙතන තියෙනවා CIK රෙසිස්ටර් එකක් R2 කියලා තියෙන්නේ. ඒකයි අනිත් පැත්ත බැලුවොත් මම චෙක් කරා මෙන්න මෙතන තියෙනවා මේ රෙසිස්ටර් එකක් තියෙනවා. ඒක දාන්න ඕනේ කැප් එක දාන්න ඕනේ. මේ දෙක විතරයි අවුලකට තියෙන්නේ. මම චෙක් කරා. මේක පොඩ්ඩක් හෙල්ලෙනවා. ඒක පොඩ්ඩක් පාස් කරන්න ඕනේ මෙන්න මෙතන. නෙමෙයි අග්‍රේ. මම මෙතන සුද්ධ කරන් තියනවා
ඉතින් එතනට පාස් කරන්න ඕන මේක නවල. ඩ්‍රයි සෝල්ට්ලා තියෙනවා ඒවත් ඔක්කොම ඩ්‍රයි වෙච්ච තැන් ඔක්කොම ආයෙ නැවත පාස් කරනවා. ඩ්‍රයි වගේ තියෙන තැන් අනිවාර්යෙන් ආයෙ පාස් කරනවා. ඒක තමයි මොනවා නිමාවකින් යුතුව වැඩි ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. මේ වයර් එක ටිකක් කොට හින්දා මම මේක ගලව ගන්නවා. මොකද එතනට දිග වයරයක් දාන්නවා. හරිද? මම මේ ඉදිමිලා දින කැප් එකත් ගලව ගන්නවා. ඒ වගේම මේ රෙජිස්ටර් පිච්චිලා එකත් ගලව ගන්නවා. මේ දැන් ඔබට පේන්නේ මම ගලව ගත්ත කැලි එක. ඉතින් දැන් තියෙනවා RCI volt 6.8 400 volt 6.8 UF එකක් තියෙනවා. මං ගාවේ ජාතියක් නැහැ. මං ගත්තා 450 volt 10 UF. ඒ වගේම මෙතන තියෙනවා මේ පිච්චිච්ච එකට 46 ohms 2 watt resistor 1 watt. හරි. බලමු මේ චෙක් කරලා බලමු මොකද වෙලා තියෙන්නේ. කැපැසිටි එකක් පාස් කරන්න ඕනේ. මේක රින පැත්ත හරියට දාගන්න ඕනේ.
දැන් බෑර් කෑලි දෙක පාස් කරනකොට දිග කෑලි දෙකක් ගන්නවා. තමයි මේක හරියට කරන්න අමාරුයි. තියෙන උගලන්ට පේනවාද දැන් මම පාස් කරන තියෙන විදිය. බලමු මගේ අත් කාචයට දාලා කොහොමද පේන්නේ කියලා. පාස් කරගෙන තින්නේ කෑලි ටික ඔක්කොම කපා ගත්තා. වයර් කෑලි දෙක පාස් කරනවා මෙතනට. වයර් කෑලි දෙකට ඊයන් ටිකක් තියාගෙන ඉන්නවා. ඔය වයර් කෑල්ලක් හරි එකක් හරි දැන් අනිත් අත් පාස් කරනවා. හිල වෙයිලා. ඔව් ඔව්. දැන් මම මේ වයරකට පාස් කරනවා. හරි දැන් ඔයගොල්ලන්ට පේනවා වයර් දෙක පාස් කරන් ඉවරයි. තියෙන්නේ සප්ලයි ඉන්න එකම ඉතින් අවුට් එක.